අම්මා හුටු කනවා නේද? සැලේ යකෝ කනවා ඔබේ කටේ ඔබා ගන්නවා ඔබේ සැලේ. පෙන්නන්න. මට එපා මට එපා. එපා යකෝ. අයියා අයියා. දැන් නම් කන්න හිතෙනවා වගේ. කන්නත් නෑ වගේ. අත ගහව ගන්න කාට යන අඳුර ඔව් ඈ. සජිය කැමරා කරා ඇති කාපන් දැන් ඔබ කෑවනේ මෙච්චර. සජිය පොඩි පාරක් දාන්න ගියේ. කන්න හිතෙන්නේ නෑ ඌද? වතුර බොන්නද? සැලේ ඔළුව පාත් කරගත්ත ගමන් බං. මං දැක්කේ නෑ දැන් තාම ඔළුව ඉස්සුවේ නෑ කෙලින්ම. නිදාන යකෝ මුන් බලපන්. යකෝ යකෝ. උන් කෙල්ලන් නම් නිදාන දැම්මොත් දැන්. මට හොඳ නෑ. තියෙනවා නේද බං? ඒ මොකද කියනවා මේක ප්‍රසාත් ඔය වෙනකම්ම කත්තු කාලම් මූ තකල්ලා කෙරියෝ. තක් නේ. එපා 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 එපා. මුන් ගිහිල්ලා ජැක් ගන්න පොන්නයා. දැන් මොනවා කියන්නේ තෝ තමයි. ඒ වනේ බොම් බොම් කියලා. ලව් කරනවද දැන්? මම කනවා. කුකුලා කාලා මුණ මදනයා. සැලේ මුණ බොමුද? ඒ බලන් කොන්නේ අම්මෝ. ඒක විදියම. සැලේ ඔළුව ඉතින් ඒක අපෝ මා කල්පනා කර කර කනවා. කල්පනා කරන්න මා කුකුල්ලු ටික කාපන්කො මා. කුකුල්ලු. දැන් නම් මමත් අත ගන්නවා. ගිහලා කන්න. කාරිය එක පව් යකෝ ඔය බඩ උතුරයි යකෝ. කවුද කතා කරන්නේ? කන්න කන්න කතා කරේ කවුද? කන්න බලන්න දැන් ඉන්නේ ඇති බලන්න. ආ ආ ආ මොකද කියන්නේ මොකද කියන්නේ? කටවල් දෙකයි කෑවේ. කොහොර කොන්නේ? ආ. මං උන්නේ. අයියා. මූ මං අරගෙන උත්තර සැලේ මං දැන් තමයි දැක්කේ සැලේ ඔළුව උස්සගෙන ඉන්නේ. අම්මා කන්න බෑ නේද? දැන් කරනවා කෝ සැලේ තාම. අරු දෙනා කන්න බෑ නෑ. ඌ එකක් කෑවා ඌ යා. ඇරියා නේද කැරියා එක. ඈ මම මෙච්චර කියා මං ගෑවේ නෑ යකෝ. පයින් බොනේ. ඌ පාර අර අර බලපන් යකෝ අර දරුණු නායක කපාට ප්‍රසාද්. නෑ අත. නෑ තෝ නේද කතා කළේ? ඔය යකෝ බොරුවට බොරුවට කතා කළා. මං කිව්වා හතර වෙනකන් හිටපිය කියලා කාලා කන්නේ. ඔව් යකෝ මොකෙද්ද දන්නේ? ඔන්න අපි නෑ බං. දැන් මෙතන ගහක් විකාරයෙන් නම් කාපිය. අපිට කන්නත් නෑ තෝ කෑවෙත් නෑ මෙතන තියා. කල කාපිය. කාපිය. මේ වරේ මේ උඹට කන්න පුළුවන් මේ වරේ මොකද කරන්නේ උඹ? තව කොටා ගන්න එපා. ආගේ ආගේ ඔක්කොම දාන්න. ආගේ ටික ගාලා. උඹ තව මේක දාන්න තෝ කාලා නෑ කිය කියලා කන්න. උඹ මතක කියලා දැන් දැන් නම් මට ඉන්න දුන්නේ අතේ ඌ ඉතින් මුද්දිය බලන්න බලන් ඉන්නවා. බලන් ඉන්නකොට මට කියනවා මුද්දිගේ. මුල උන් ලත්තු වගේ කන්නේ. පියත් එක් බඩු ගහනවා. රාජු අර ටිකක් බැරි වෙනවා. වයස කතා කරනවා. මම කිව්වම දෙන්න කියලා දුව ඇහුවත් ඒ අප්සෙට් වෙනවා ඒගොල්ලෝ දෙන්න. මේ ලුක් කන්නලා කෑ අපරාධේ. අර කටින් ඉඳලා වෙන එකක් දෙන්න මූණේ. ඔව්. අර ගන්න කියලා අජේ කතර වෙන්න.. එහෙම නෑ බං. නෑ උන්ට කියලා දෙන්න ඉතින්. අනේ බොරුව කරන්නේ කන කන මෙච්චරයි ගන්න ඒකේ භාගයක් කාලා මේ ටික දානවා. ධ්‍යානෙ දෙනවා මචං. ධ්‍යානෙ දෙනවා. ධ්‍යානෙ දෙනවා. ඔව් අම්මට උඩු ඒක සුරේ බෙරේ. විතර එන්නේ. අම්මට උඩු සුරේ බෙරේ මස් පේන්නේ නෑ. මොනවා කියන්නේ? කමු කමු කමු. කාලා චුට්ටක් කාලා මේක කොන් කරලා ඒක කන්නේ අර ඒ වදින මේත් කෑවා. අර ඒ දෙකක් තියෙනවා මූ මේත් කෑවා බං කිව්වේ. කට්ටිය වඩට ගියා. ඉන්න මම මේ කොච්චර කන්නේ. අන්න නෑ. බත් එක එහෙම කියන්න එපා. මම මේකේ අර මේවා දායන දාලානේ ඉන්නේ. එයා දෙල්ලී දිනානේ. තේරෙන්නේ නැද්ද? මුකුත්ම කරන්න නෙවෙයි. මෙයාට හරි දුකයි. මෙයාට හරි දුකයි. නෑ. අංජලි සුද්ධ කරනවාට. හරි බේස බලලා. බලන්නේ නිකන් පැත්තක ඉඳලා වැඳුම් ගන්න. නමුත් ලාගෙට නේ මුඩ කරලා තියෙන්නේ මුඩ තාම හොඳ වෙලා නෑ නේද? ආ ආ ඔතනට අත දාන්න එපා. කරන්නේ බත් එක එපා කරන්නේ. ඉතින් මම අර ඉතින් තමයි හිර වෙන්නේ. මේ මේ මම මට ඉතින් මම හොඳ දෙයක් අයින් වෙනවා. ඔය දාන්න. දැන් බස්සට තමයි එන්නේ මුණ. ඔය ඔය කඩේ කොයිනේ. ඒ එන්නේ මුණේ තරම් ඔය ඒ ඔක්කොම මෙතන අලා එළිය. අර අයියා මේක වාගන්න. අම්මෝ සීරියස් වුණා. ඉරාන. උන්ට හරියන්නේ නෑ. ටික යන්නේ. නෑ. උන්ට හරියන්නේ නෑ. පාරක් දෙන්න ඕනේ. බුරියානේ පාරක් දෙන්න ඕනේ. හැමෝටම ටක් ගාලා යනවා. මූණේ යකෝ දැක්කද ඒ මට දාපු ළමයින්ට? තිබ්බට ඉල්ලගෙන ගෑ උඹ ගේ ඉලක් කරනවා. දැන් අර පුරේ ඉතුරු වෙන බත් ඔක්කොම පස්සට දාලා මේකෙන් ගාලා ඔබ. කාපියා ආව මැරියන් තොපිලා. මුල.